ආයිබෝවන් මගේ channel එකට මම ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ රේන්දේ කොහොමද ගොතාගන්නේ කියලා. මේ රේන්දේ ගොතන්න මම අරන් තියෙන්නේ third එක තමයි. මම අරන් තියෙන third එක තමයි Apple T20 කියන brand එකෙන් එන මෙන්න මේ third එක. ඔයාලට මේ third එක ඕනේ නම් මම පහලින් මගේ number එක දාලා තියෙනවා. ඒ නම්බර් එකට කතා කරලා ඕඩර් එකක් ගෙදරටම දාගන්න පුළුවන්. මේ third එකෙන් රේන්ද ගොතපුවාම පිළිවෙලට මේ විදියට හයියට තියෙනවා. ඔයාලත් උත්සාහ කරලා බලන්න මේ third එකෙන්ම රේන්ද ගොතන්න. අපි බලමු දැන් කොහොමද ගොතන්නේ කියලා. මුලින්ම මිලි 0.75 ගොතන කටුවෙන් තමයි යොදාගන්නේ මේ විදියට. මුලින්ම මේ විදියට දම්වැල් 4ක් දාගන්න. ඊට පස්සේ දාගත්ත දම්වැල් අතරේ මුල්ම දම්වැලට මේ විදිහට තුන්පට පිරවිලි දෙකක් මේ විදිහට දාගන්න. තුන්පට පිරවිලි දෙක දාගෙන ඉවර වෙලා ඊළඟට මේ විදිහට දම්වැල් දෙකක් නැවත දාගන්න. දම්වැල් දාගෙන ඉවර වෙලා නැවත එම මේ හිඩසටම මේ විදිහට තුන්පට පිරවිලි තුනක් මේ විදිහට පිරවිලි කරගන්න. තුන්පට පිරවිලි තුන දාගෙන ඉවර වෙලා මේ විදිහට චේන් දෙකක් දාගෙන මේ විදිහට පිටිපස්ස හරව ගන්න. ඊට පස්සේ නැවත මේ විදිහට දම්වැල් තුනක් මේ විදිහට ගොතා ගන්න. ගොතාගත දම්වැල් තුනේ පළවෙනි දම්වැලට මේ විදිහට ස්ලිප් ස්ටිච් එකකින් මේ විදිහට ස්ලිප් ස්ටිච් එකක් මේ විදිහට දාගන්න. ඊට පස්සේ නැවත දම්වැල් තුනක් ආයෙ ගොතන්න. මේ විදිහට මෙතන ඒ වගේ තුනක් කරගන්න ඕනි. නැවත තුන්වෙනි දම්වැලේ පළවෙනියෙන්ම දාගත්ත දම්වැලට මේ විදිහට ස්ලිප් ස්ටිච් එක කරගන්න. මේ දෙවෙනි අවස්ථාව ඉවරුනේ. තව එකපාරක් කරගන්න ඕනේ. මේ විදිහට අවස්ථා තුනක් කරගන්න ඕනේ. නැවත දම්වැල් තුනක් දාලා මේ විදිහට දාගත්ත පළවෙනි දම්වැලට මේ විදිහට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරගන්න. මම නැවත දාලා පෙන්නන්නම්. මේ විදිහට දම්වැල් දෙකක් දාගෙන පිටිපස්ස හරව ගන්න. ඊට පස්සේ නැවත දම්වැල් තුනක් මේ විදිහට දාගන්න. ඊට පස්සේ පිටිපස්ස හරවලා දාගත්ත දම්වැල් තුනේ පළවෙනි දම්වැලට මේ විදිහට ස්ලිප් ස්ටිච් එකක් මේ විදිහට දාගන්න. ඒ විදිහට තව දෙකක් මේ විදිහට කරගන්න.
පළවෙනියෙන්ම ගොතන අයට පොඩ්ඩක් නුහුරක් වගේ දැනේ. ඒ වුණාට ගොතලා පුරුදු වුණාම ඔයාලට ලස්සන රේන්ද ගොතන්න පුළුවන් වෙයි. උත්සාහ කරලා බලන්න. ඊළඟට මේ විදිහට නැවත දම්වැල් දෙකක් මේ විදිහට දාගන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන හිඩසට තුන්පට පිරවිලි තුනක් මේ විදිහට දාගන්න. ඊට පස්සේ නැවත තුන්පට පිරවිලි තුන දාගෙන ඉවරලා දම්වැල් දෙකක් දාගෙන නැවත තුන්පට පිරවිලි තුනක් දාගන්න. ඔයාලට පුළුවන් දැන් මේක ඔයාලට අවශ්‍ය දිග ප්‍රමාණයට ගොතා ගන්න. මේ විදිහට තමයි රෙන්දේ ගොතාගෙන අවසන් වුණාම ඉන්නේ. ඔයාලත් උත්සාහ කරලා බලන්න මේ විදිහේ ලස්සන රෙන්දියක් ගොතා ගන්න. ඔයාලට මම මේ ගතපු තර්ඩ් එක ඕයි නම් පල්ලෙහා නම්බර් එක දාලා තියෙනවා WhatsApp message එකක් දෙන්න. crochet by සුගන්ධි channel එකට ආපු ඔයාව බොහොම ස්තුතියි. ඊළඟ දවසෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.